ගමන් බලපත්‍ර නිකුත් කිරීමේ ප්‍රමාදයක් හේතුවෙන් ආගමන විගමන දෙපාර්තමේන්තුවේ මාතර ප්‍රාදේශීය කාර්යාලයේ ඉදිරිපිට අද පෙරවරුවේ නොසන්සුන් තත්ත්වයක් හටගැණුණා. ආගමන විගමන දෙපාර්තමේන්තුවේ අභ්‍යන්තර ආරංචි මාර්ග දසත නිවුස් වෙත තහවුරු කළේ මෙය තාක්ෂණික ගැටලුවක් නිසා උද්ගත වූවක් නොවන බවයි. आगमन विगमन दिपार्तमेंतुए बात्र मुल्ले पिहिती प्रधान कार्यालयट मेन्म मातर प्रादेशीय कार्यालयटद विदेश गमन बलपत्र सकस्कर गैनीम संधा दैनिकव विशाल पिरिसक पेमिनेनवा मातर प्रादेशीय कार्यालय मगिन दैनिकव एक दिन सेवा वयटते निकुत करन विदेश गमन बलपत्र गणन 150ක් एक दिन सेवा वयटते विदेश गमन बलपत्र लबा गैनीमट पेमिनी पिरिस दिन किहिपेक पटन प्रादेशीय कार्यालय असल दिगु पोलिम वल रंदी सिटिनवा ए संधा निसि क्रमवेद उद्गत डैडी नोसन सुनता वक ජනතාව චෝදනා කරන්නේ ආගමන විගමන දෙපාර්තමේන්තුව ක්‍රියාත්මක කර ඇති ටෝකන් ක්‍රමය තුලද අක්‍රමිකතා සිදුවන බවයි. අපි මෙතනට එනකොට අපි දැක්ක කිසිම විධිමත් වැඩපිළිවෙලක් නැහැ. පහසුකමක් ඇත්තෙත් නැහැ මෙතන. ගැහැණු ළමයි ඉන්නවා ටොයිලට් එකකට යන්න විදියක් නැහැ. ඊයේ රාත්‍රියේ අපේ බයිසිකල් වලින් තමයි මාතර බෝධිය ගාවට තමයි අපි ගෙනින් දැම්මේ ඒ ටොයිලට් වලට යන්න හිටපොව. ඒතකොට කන්න කඩයක් නැහැ රැට්. තමහර මැර පිරිසකුත් මෙතන හිටියා. අසභ්‍ය වචන වලින් කතා කරමින් මෙතන ඉන්න මිනිස්සු බිය ගන්නවමින් තමන්ගේ මිනිසුන් ඇතුලත් කරන විදිය වැඩ මම දැක්කා. රාජ්‍ය පරිපාලන නිලධාරීන්වත් දන්නවනේ මෙතන සාදා दसत न्यूज प्रधान पोत्रिकाशय सवस हयाय विसिपहट सुप्रीम टीवी ओस्से दवसे दसत पेतिरुनु पुवत असिल्लिन दनगन्न दसत यूट्यूब नालिकाव सब्सक्राइब करन्न।